welcome to back කියලා පිළිගන්නවා Green Arrow SL YouTube නාලිකාවත් සමග. ඉතින් අදත් එකතු වෙලා ඉන්නවා අලුත්ම වීඩියෝ එකක් එක්ක. ඉතින් අද කතා කරන මාතෘකාව තමයි motion sensor එකක් නැත්නම් PIR sensor එකක් අපි පාවිච්චි කරන්නේ කොහොමද කියන එක. ඉතින් ඔයාලට පේන්නේ නැති sensor එක මෙන්න මේක. ඉතින් අපිට පුළුවන් මේ sensor එක භාවිතා කරලා අපේ නිවසේ හෝ ෂොප් එකකට හෝ ඕනම තැනකට කවුරු හරි යනවා නම් නැත්නම් මොකක් හරි දෙයක් සිද්ධ වෙනවා නම් අපිට එලාම් එකක් විදියට හෝ ලයිට් එකක් විදියට මේ සෙන්සර් එක හරහා යම් උපාංගයක් ඔපරේට් කරගන්න. ඉතින් මේක ගොඩක් වෙලාවට ආරක්ෂාවට නැත්නම් නිවසේ ආරක්ෂාවට වගේ නම් හුඟක් වටිනවා. ඉතින් මේ සෙන්සර් එක පාවිච්චි කරලා අපිට පුළුවනි සයිලන්ට් එකක් නැත්නම් ෆ්ලෑෂ් ලයිට් එකක් LED බල්බ් එකක් වගේ භාවිතා කරලා අපිට ඉන්ඩිකේටර් එකක් නැත්නම් අපිට දැනුම් දීමක් ලබා ගන්න. ඉතින් මේ PIR සෙන්සර් එක ගැන සඳහන් කරොත් මේක මීටර් 12ක පරතරයක් ඇතුළත අපිට ඔපරේට් කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අංශක 180ක පරාසයක් තුල මේ ක්‍රියාත්මක වෙනවා. ඉතින් අපිට මේක day and night වෙන වෙනම ඔපරේට් කරගන්න පුළුවන්. වාට day ඕන නම් day light day එකේ එහෙම නැත්නම් night එකට ඕන නම් night එකට මේක අපි අර setting කරගන්න පුළුවන්. ඉතින් sensor එක ගත්තාම මෙන්න මේ වගේ sensor එකක් තමයි තියෙන්නේ. ඉතින් අපිට මේක mount කරගන්න පුළුවන් ඕන ප්‍රමාණයට. ඔයාලට පේනවා ඇති අවශ්‍ය දිශාවට මේක හරවගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු මේ සෙන්සර් එක පාවිච්චි කරලා අපි කොහොමද ලයිට් එකක් හෝ සයිලන්ට් එකක් එහෙමත් නැත්නම් අපිට ඉන්ඩිකේටර් එකක් ලබා දෙන ඕනම උපාංගයක් සම්බන්ධ කරගන්නේ කොහොමද කියන කාරණාව සම්බන්ධයෙන්. ඉතින් අපි යමු වීඩියෝ එකට. හරි, ඉතින් අපි වැඩි වෙලාවක් ගන්නෙ නැතුව අපි බලමු කොහොමද මේකේ ෆයිල් සඳහන් කරගන්න සම්බන්ධ කරගන්න කියන කාරණාව. ඉතින් ඔයාලට කැටලොග් එකක් දීලා තියෙනවා. අපි ඒකත් අරගෙන බලමු. ඉතින් ඔයාලට පේනවා ඇති අපි සප්ලයි ලබා දෙන්න ඕන ලයිව් එකට. මෙතන සඳහන් කරලා තියෙනවා L නිව්ටල් එකට. ඊට පස්සේ අපිට වෙනම අවුට් එකක් ගන්න පුළුවන් සෙන්සර් එක හරහා අවුට්පුට් එකක්. ඉතින් නිව්ටල් එක ලූප් කරලා අපේ ලයිට් එකට නැත්නම් අපේ ලෝඩ් එකට සවි කර ගන්න ඕනේ. ඉතින් එන්න විදියට තමයි තියෙන්නේ. ඉතින් මෙතනදී අපිට සෙන්සර් එක ඒ කියන්නේ අපිට ඔපරේට් වෙන්න ඕන ටයිම් එක කොච්චර වෙලාවක ඉඳ කියලා අඩු වැඩි කරගැනීමේ හැකියාව තියෙනවා. ඊට පස්සේ අපිට day and night ද කියලා මෙතනදී වෙනස් කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු කොහොමද කරන්නේ කියලා. ඉතින් මම අර කලින් කිව්වා වගේ ඔයාලට මේ වගේ සයිලන්ට් එකක් සම්බන්ධ කරන්නත් පුළුවන් සෙන්සර් එක හරහා. ඉතින් මේ වගේ ලොකු සයිලන්ට් එකක් පාවිච්චි කරන්නත් පුළුවන්. එහෙමත් නැත්නම් ඉන්ඩිකේටර් බල්බ් එකක් නැත්නම් LED බල්බ් එකක් වගේ ඕනම දෙයක් මේකට සවි කරගැනීමේ හැකියාව තියෙනවා. ඉතින් අපි බලමු. සෙන්සර් එක ගලවලා යුනිට් එක ගලවලා අපිට කොහොමද මේක කේබල් ටික සවි කරගන්නේ කියලා. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන තමයි මේ ටයිම් එක ඔපරේට් කරගන්න තියෙන්නේ. මෙතන day and night ද කියලා අපිට මාරු කරගන්න මේ හැකියාව තියෙනවා. මොනවා විදියට තමයි අපි මේකට කේබල් එකක් සම්බන්ධ කරලා බලමු. ඉතින් මෙතනත් ඔයාලට පේනවා ඇති live neutral ඊට පස්සේ load එක සඳහන් කරලා තියෙනවා. ඉතින් ඔන්න ඔය විදිහට නිව්ට්‍රල් බේස් ලයින් එක ලබා දීලා තියෙනවා. බේස් එක මෙතන L1 කියලා සඳහන් කරලා තියෙන ලයින් එකට ඉන් කරලා තියෙනවා. නිව්ට්‍රල් එක
මැද බාර් එකට දාලා තියෙන්නේ. ඊට පස්සේ කෙලින්ම නිව්ට්‍රල් එකක් අපේ අවුට්පුට් ලෝඩ් එකකට සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් මේක ලයිට් එකක් හෝර්න් එකක් සයිලන්ට් එකක් කුමක් වේවා. ඊට පස්සේ අපි දාන ලෝඩ් එකට අවුට්පුට් ලයින් එක තමයි එහා පැත්තේ කොනෙන් යන්නේ. අපි සප්ලයි. ඉතින් මෙන්න මේ සෙන්සර් එකකට මොකක් කෝදයක් වැටුණ ගමන් වෙනවා. ඔන්නලා තප්පර කීපයක් තියෙනවා. ඊට පස්සේ ආපහු ලයින් එක කට් වීමක් සිද්ධ වෙනවා. ඊට පස්සේ ආයෙත් සෙන්සර් එක හරහා මොකක් හරි වැටුණ ගමන් සයිලන්ට් එක ඔන් වෙනවා. ඉතින් ඔන්න ওই විදිහට තමයි සයිලන්ට් එක වයරින් කරගන්න තියෙන්නේ. ඉතින්